ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Astro YouTube channel එකේ අලුත්ම වීඩියෝ එකකට. හරි. අපි මේ වීඩියෝ එකෙන් අද කතා කරන්න යන්නේ Filmora video editing software එක use කරලා කොහොමද වීඩියෝ එකට title එක add කරගන්නේ සහ ඒ title එක අපිට ඕන විදිහට customize කරන්නේ. ඒ වගේම background music එකක් කොහොමද මේ වීඩියෝ clip එකට add කරන්නේ කියලා. මම කලින් episode දෙකක් කරලා තියෙනවා Filmora software ගැන. මේක තුන්වෙනි software චුට්ටක් late වුණා. හරි. අපි වැඩි කතා නැතුව එන වීඩියෝ එකට යමු. මුලින්ම අපි මේ විදිහට Filmora software එක open කරගෙන තියෙන්න ඕනේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතන මේ icon එකට double click කරන්න. double click කරලා අපේ location එකට අපි යන්න ඕනේ. මම දැන් location එකට යනවා මගේ. මේ විදිහට මගේ video clip එක තියෙනවා. මම මේක click කරලා open දෙනවා. ඊට පස්සේ මෙතන open වෙනවා. මේ මෙතන පෙන්නනවා අපේ projects. මම මේ projects එක කෙලින්ම මේ timeline එකට drop ඇදලා දාගන්නවා. මට මේ timeline එක මෙතන match to media දෙන්න ටිකක් timeline එක දිග වැඩි. මම දිග වැඩි ඉඳ චුට්ටක් මේ මෙතන රින zoom in කරගන්නවා. මේ size එක මට ඇති. මම චුට්ටක් මැදට වගේ timeline එක ඇදලා ගන්නවා. හරි, මට මේ වීඩියෝ එකේ කට් කරගන්න චූටි කැලි දෙකක් තියෙනවා. මම මේ දෙකත් කට් කරගන්නවා මුලින්ම. මම ප්ලේ කරලා බලන්න ඕනේ. මට මෙතන ඉඳන් තමයි වීඩියෝ එකේ ඕනේ. දැන් මෙතන තියෙනවා මේ කට් අයිකන් එක ස්ප්ලිට්. මේ ක්ලික් කරපුවාම අදාළ ලින්ක් කට් වෙනවා. මට ඒ අදාළ නැති ටික මම ඩිලීට් කරගන්නවා. ඒ වගේම මට මේක අවසානටත් කට් වෙන්න ඕනි තැනක් තියෙනවා. හරි, මට මෙතනින් තමයි කට් කරගන්න ඕනේ. එතකොට මම අදාළ තැනට ටයිම්ලයින් එක ගෙනල්ලා මේ කට් අයිකන් එක ක්ලික් කරලා ඔයාලට කීබෝඩ් එකේ ඩිලීට් අයිකන් එක ප්‍රෙස් කරන්නත් පුළුවන්. නැත්නම් මේ කට් කරපු කැලේ සිලෙක්ට් කරලා තියෙද්දි මෙතන ඩස්ට්බින් අයිකන් එක ක්ලික් කරන්නත් පුළුවන්. ඒක ඔයාලා කැමැත්ත අනුව ඔයාලට කරගන්න පුළුවන්. හරි, අපි දැන් බලමු කොහොමද ටයිටල් එක ඇඩ් කරගන්නේ කියලා. ටයිටල් එක ඔයාලා වීඩියෝ එකේ මුලටම නම් ඇඩ් කරන්නේ. ඔයාලා ටයිම්ලයින් එකේ වීඩියෝ එකේ මුලට ගේන්න. මුලට ගෙනල්ලා මෙතන උඩ මෙතන ටයිටල් කියලා තියෙනවා. ටයිටල්ස් වලට යන්න. ඊපස්සේ මෙතන තියෙනවා ඕනි තරම් ටයිටල් තමන්ගේ කැමැත්ත අනුව, ඔයාලගේ කැමැත්ත අනුව සම්පූර්ණයෙන්ම තෝරා ගැනීමේ අයිතිය තියෙනවා. මම දැනට තෝරගන්නවා මෙන්න මේ වගේ ටයිටල් එකක්. මේක ඩබල් ක්ලික් කරන්නත් පුළුවන්. නැත්නම් මේ ප්ලස් මාක් එක ක්ලික් කරන්නත් පුළුවන් අපිට. හරි, ඊට පස්සේ මේ ටයිටල් එක මම මේ වීඩියෝ එකේ මුලට දාගන්නවා. මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරපුවාම මම අතින් දෙපාරක් ක්ලික් වුණා. වැඩිපුරත් එකක් ආවා. මම ඒක ඩිලීට් කරගන්නවා. ඊට පස්සේ මේ ටයිටල් එක එතන උඩට එන්නත් පුළුවන්. නැත්නම් මේ වීඩියෝ එක ඉස්සරහට එන්නත් පුළුවන්. මම සාමාන්‍යයෙන් ටයිටල් වීඩියෝ එක ඉස්සරහට ඇදලා දාගන්නේ. ඒක මගේ විදිය හින්දා ඔයාලා කැමති විදිහකට කරන්න. දැන් ඔයාලට පේනවා ඇති මේ ටයිටල් එකේ අපිට ඕනි දේවල් නේ වැටෙන්නේ. your text here, your title here. මේ වගේ තමයි මේකේ වැටෙන්නේ. දැන් අපිට මේක කස්ටමයිස් කරන්න ඕනේ. නැත්නම් අපිට ඕනි ටෙක්ස්ට් මේකට ඇඩ් කරන්න ඕනේ. ඒකට අපිට කරන්න තියෙන්නේ ටයිටල් එක සිලෙක්ට් කරලා අපිට ටයිටල් එක ඩබල් මේ උඩ මේ විදිහට කර්සර් එක සිලෙක්ට් කරලා මේක ඩබල් ක්ලික් කරන්නත් පුළුවන්. මේ විදිහට ඩබල් ක්ලික් කරලා අපිට ඕපන් කරගන්නත් පුළුවන් මේ මෙනු එක. එතකොට මෙන්න මේ වගේ එනවා මෙනු එකක්. මෙතනින් අපිට කස්ටමයිස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මේක උඩ රයිට් ක්ලික් කරලා මෙතන තියෙනවා ඇඩ්වාන්ස් එඩිට් කියලා. මේ ක්ලික් කරත් මේ දේම තමයි වෙන්නේ. මම නම්
වැඩිපුරම යූස් කරන්න මේක ඩබල් ක්ලික් කරන එක. මේ විදිහට අපිට මේ ඕපන් වෙන එකේ මෙතන තියෙන්නේ මම මේ විදිහට මේ මෙනු එක ගත්තාම මෙතන your text here එහෙම නැත්නම් නෑ your title here sorry ඒ කියන්නේ මේ මෙතන අපි එඩිට් කරන්න ඕනි තැන මෙයා මෙතන සිලෙක්ට් කරලා දීලා තියෙනවා. මම මේක දැනට මිනිමයිස් කරගන්නවා. දැන් ඔයාලට හිතන්න මේකට දාන්න ඕනේ ටෙක් රිවිව් වගේ දෙයක් කියලා. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ හරි මේ විදිහට අපි your title here කියන එකට දාගමු ටෙක් රිවිව් වගේ එකක්. මෙතන මම ටයිප් කරනවා ටෙක් රිවිව් කියලා. මේකේ ෆොන්ට් එක වෙනස් කරන්න ඕන නම් මෙතනින් පුළුවන්. මම මේ වගේ ෆොන්ට් එකක් ඒක ලොකු වෙනසක් නැහැ. මේ වගේ ෆොන්ට් එකක් ඒක සිංහල ෆොන්ට් එකක්. මෙතනින් කිමති ෆොන්ට් එකක් ගන්න පුළුවන්. මේ වගේ ෆොන්ට් එකක්. එතකොට තව මේකේ ටෙක්ස්ට් කලර් එක මේකේ අලයින් එක අලයින්මන්ට් එක මේ වගේ දේවල් මෙතනින් තව හදන්න පුළුවන්. බෝල්ඩ් කරන්න පුළුවන්. නැත්නම් අපිට ඉටැලික් කරන්න පුළුවන්. මම මේක නම් ඉටැලික් කරන්නේ මොකද ඒක බෝල්ඩ් වෙලා තියෙන තරමට තමයි ඒකේ ලුක් එක එන්නේ. මේක අපිට ඇඩ්ජස්ට්මන්ට් කරන්න පුළුවන්. මේ විදිහට එලිගන් රයිට් එලිගන් ලෙෆ්ට් ලයින් ලෙෆ්ට් දාලා මම මෙහෙම තියා ගන්නවා. දැන් මෙතන තව විශේෂ දෙයක් මේ ෆොන්ට් එකට ස්ටයිල් නැත්නම් දැන් ටෙක්ස්ට් ස්ටයිල් තියෙනවා. ඔයාලට මේවා ඇඩ් කර තමන්ගේ කැමැත්ත අනුව දාන්න පුළුවන්. මේ ප්ලස් මාක් එක ක්ලික් කරාමත් එනවා මේවලත් නැත්නම් ඩබල් ක්ලික් කරත් හරි. දැන් මෙතන බෑග්ග්‍රවුන්ඩ් කලර් එකට මැච් වෙන්න දාන්න ඕනේ. කලර් එක අපි මේ වගේ පාටක් හොඳයි කියලා මට හිතෙනවා. ඒ හින්දා මම දානවා. මේකට ඇනිමේෂන් එකක් දාන්නත් පුළුවන් අපිට. දැන් සාමාන්‍යයෙන් ඇනිමේෂන් එකක් දාපුවාම මේ රිටර්ස් වලට එතන ලුක් එකක් එනවනේ. දැන් මේ වගේ අපිට ඇනිමේෂන් එකට මවුස් කර්සර් එක ගෙන අරන් ගිහපහම එතන ඒ ඇනිමේෂන් එක අපිට එයාලා පෙන්නනවා. ඉතින් මේ වගේ ඇනිමේෂන් තියෙනවා මෙතන දීලා. මම මේ වගේ ඇනිමේෂන් එකක් යූස් කරනවා. මේකට කරපුවාම හරි. දැන් මෙතන රිවිව් එක පෙන්නනවා. දැන් ටෙක් රිවිව් කියලා එනවා. ඊට පස්සේ මෙතන ඕකේ දෙන්න. මෙතනත් එඩිට් කරලා ඉවරුණාට පස්සේ එතනත් ඔයාලට ටෙක්ස්ට් එකක් දාගන්න ඕනේ. දැන් ටෙක් රිවිව් අපි හිතමුකෝ උදාහරණයකට මොකක් හරි නමක් මෙතනට අපි දානවා කියලා. දැන් අපි ටෙක් රිවිව් කියලා ගන්නවා නම් මම නිකම්ම මගේ channel එකේ නම් මෙතන Astro කියලා type කරනවා. මේ විදිහට මම Astro කියලා type කරලා මේ මෙතනින් අපිට මේක position එක වෙනස් කරගන්න වගේ දෙයක් කරගන්න පුළුවන්. මම Astro කියලා type කරලා උඩට ගියා වැඩි වගේ ටිකක්. තව ටිකක් adjust කරමු අපි. හරි මේ ගානට අරගෙන මේකට මුලින්ම අපි දාමු ආර්ට් එකක්. ඒ පාට තියෙනවා එතන. ඒ පාට දැම්මොත් හොඳයි. ඊට පස්සේ ඇනිමේෂන් එක අපි මේ ඇනිමේෂන් එක දාමු. එතකොට චුට්ටක් මැච් වෙන වගේ එකක් තියෙනවා. මොකද දැන් මෙතන මේකටත් දැම්මේ අපි ඇනිමේෂන් එක. ඊට පස්සේ මම මේක බෝල්ඩ් කරනවා. දැන් මම මේ ටෙක්ස්ට් ටික එඩිට් කරගෙන ඉවරයි. ඊට පස්සේ මම මෙතන ඕකේ දෙනවා. දැන් අපි මේකේ රිවිව් එක බලමු. මේ විදිහට ස්පේස් බාර් එකෙන් රිවිව් එක බලන්න පුළුවන් අපිට. මෙතන කලින් තවත් ටයිටල් එකක් ඇඩ් වෙලා මට පේන හැටියට අපි ඒක ඩිලීට් කරගමු. ඒක මේ මෙතනට ඇවිල්ලා තියෙන්නේ. අර මම කලින් එක ඩිලීට් කරද්දි එතනට ඇවිල්ලා තියෙන්නේ මට හිතෙන්නේ. හරි. අපි දැන් ප්ලේ කරමු. දැන් ඔයාලට රිවිව් එක පේනවා. එතනින් මගේ වීඩියෝ එකට යන්නේ. මම අය පාරක් රිවිව් එක පෙන්නනවා.
ස්ක්‍රීන් දාලා පෙන්නන්නම් මම. මේ විදිහට තමයි වෙන්නේ. Astro Tech review කියලා එන්නේ අපේ. මේ විදිහට තමයි අපේ වීඩියෝ එකේ තියෙන රිවිව් එක. මේ දාපු ටයිටල් එකේ ටයිටල් එතකොට දැන් අපි මෙතන වීඩියෝ එක හරි මම ඔයාලට දැන් කියලා දුන්නා කොහොමද ටයිටල් එක ඇඩ් කරන්නේ කියලා. අපි දැන් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ඇඩ් කරමු. බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ඇඩ් කරන්න ක්‍රම දෙකක් තියෙනවා. මුලින්ම ඔයාලට පුළුවන් මේකේ ඔඩියෝ වල දීලා තියෙන මේ ඔඩියෝ වලින් කැමති ඔඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න. එහෙමත් නැත්නම් තව දෙයක් පුළුවන් මෙතන මීඩියා වලට ගිහිල්ලා රයිට් ක්ලික් කරලා ඉම්පෝර්ට් ගිහිල්ලා තමන් මොකක් හරි ට්‍රැක් එකක් ඔඩියෝ ක්ලිප් එකක් මේකට අරගෙන තියනවා නම් ඒක ගන්න පුළුවන්. මම ක්‍රම දෙකටම ඔයාලට කරලා පෙන්නන්නම්. මේ විදිහට මං ගාව තියෙන එකක් ගන්නවා මම. එතකොට මේ ඔඩියෝ ට්‍රැක් එකක් එක මං ගාව තියෙන දැන් මේක පොඩ්ඩක් ප්ලේ කරලා බලමු අපේ සවුන්ඩ් එක කොයි වගේ මට්ටමක තියෙන්නේ කියලා. YouTube channel එක ඒක කෝ වෙනවා ටිකක්. අපි හරි මම මේක චුට්ටක් සවුන්ඩ් එක අප් කරගත්තා. මොකද නැත්තම් මේ අපි මේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක දාපුවාම චුට්ටක් අපේ සවුන්ඩ් එක ඇහෙන්නේ නැත්නම් වෙන්න පුළුවන්. මම මේ විදියට මේක අදිනවා. මේක දිග වැඩි ටිකක් මේක අපිට කට් කරගන්න වෙනවා. මේක මෙහි නම් ෂෝට් කරගත්තොත් ඒත් හොඳයි. මම මේ වුණාට මේ හරියෙන් විතර කට් කරගන්නවා මේක. මොකද මට ඔයාලට දාලා පෙන්නන්න තියෙනවා තව මේකේ ඔඩියෝ ට්‍රැක් එකකුත්. හරි දැන් මට මේකට අවශ්‍ය නැහැ. මම ඒක ඩිලීට් කරගන්නවා. දැන් චුට්ටක් මම ප්ලේ කරලා බලනවා. වැඩි වලට පේනවා ඇති සවුන්ඩ් එක. මම මේක ගොඩාක් මේ වගේ වීඩියෝ එකට චුට්ටක් අපි මේ මෙතන බාර් එකෙන් හද ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් වොලියුම් එක. චුට්ටක් අප් කරමු තව. හරි මට ඒ වොලියුම් සයිස් ඒ මට ලෙවල් එක ඇති. එතකොට දෙකම සමබරව යනවා. හරි දැන් අපි මෙතන ඔඩියෝ වලට ගිහිල්ලා බලමු කැමති එකක්. දැන් ඔයාලට මෙතනින් තමන්ට කැමති එකක් තෝරගන්න බෑ තමන්ගේ කැමැත්ත අනුව. එතකොට දැන් මේක කෙලින්ම ඇඩ් කරලා තමන්ට ඒක හරි නෑ වගේ තේරුනොත් අය රිමූව් කරන්න වෙනවා. ඒ වගේ දෙයක් හින්දා මේක ඩබල් ක්ලික් කරන්න. එතකොට මේ මොනිටර් එකේ මේක ඔටෝ ප්ලේ වෙනවා. එහෙම ඕන එකකට පුළුවන්. මේක වුණත් මෙතන ඩබල් ක්ලික් කරපුවාම ප්ලේ වෙනවා. මෙතන ප්ලේ වෙන්න පටන් ගන්නවා. ප්ලේ වෙනවා. හරි මම මේක ඔයාලට ඇඩ් කරලා පෙන්නන්නම්. මම කලින් කිව්වා වගේ මේක අතර ක්‍රම දෙකටම පුළුවන්. ප්ලස් මාක් එකක් පුළුවන්. නැත්නම් මෙහෙම ඇදගෙන ඉඳලා අපිට දාන්නත් පුළුවන්. මටත් මේකේ මෙතනින් වීඩියෝ එක අවසන් වෙන තැනින්
අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ හින්දා මම එතනින් කට් එකක් දාගෙන ඩිලීට් කරගන්නවා. හරි මේකත් ඩිලීට් කරගත්තා. හරි මේකෙත් අපිට කරන්න තියෙන්නේ අර මට්ටමටම ගේමු අපි. නැත්තම් දෙක සවුන්ඩ් දෙක වුණාම එතන චූටි නොයිස් එක තියගන්න පුළුවන්. මේ මට්ටමටම වාගේ ගෙනල්ලා හරි අපි දැන් මෙතනින් ප්ලේ කරලා බලමු. හරි මේ ටික බලමු. සද්ද චුට්ටක් වැඩි වගේ අඩු කරමු. හරි ඒ ගාන ෂේප් මගේ මේ වොයිස් එකත් එක්කන් ඇහෙනවා. ඒ විදිහට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් ඇඩ් කරන්නත් පුළුවන් අපිට. මේකට ටයිටල් ඇඩ් කරන්නත් පුළුවන්. හරි මම හිතනවා අද වීඩියෝ එකේ ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වුණා කියලා. ඔයාලත් software එක ඇතුලේ ක්‍රියේටිව් වෙන්න. එතකොට ඔයාලටත් හොඳ ප්‍රොජෙක්ට්ස් කරන්න පුළුවන්. හරි එහෙනම් අදට සමු ගන්නවා Astro channel එකෙන්. Thank you.